අයිබෝන් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ වෝටර් හීටරයක් කොහොමද බාත්රූම් එකට සවි කරගන්නේ කියලා දෙන්න. මේක විශේෂයෙන්ම කියන්න තියෙන්නේ මේ සාමාන්‍ය හීටරයක්. ඒ කියන්නේ වැඩි ඇඩ්වාන්ස් ටෙක්නොලොජි නෙමෙයි සාමාන්‍ය විදිහට එන හීටරයක් මේ සූර්ය කියන හීටරය. මෙන්න මේක සාමාන්‍ය උඩ කට්ටිය මේ බාත්රූම් එකට සවි කරද්දී මෙතන මෙන්න මේ අවුට්ලට් එක කෙලින්ම අවුට්ලට් එක ඒගොල්ලෝ ගන්නවා සවරයකට තමන්ගේ සවරයකට. එතකොට මෙතන මේ හීටර් එකේ කන්ට්‍රෝල් යුනිට් එකක් නැහැ. කන්ට්‍රෝල් යුනිට් එකක් නැති නිසා අපිට මෙතනදී එන අවුට්ලට් එකෙන් එන වතුර ලොකු හීට් එකක්. ඒ කියන්නේ හීට් එක කන්ට්‍රෝල් වෙලා නෙමෙයි ඉන්නේ සාමාන්‍යයෙන් ඒගොල්ලෝ ඉන්පුට් දීපු හීට් එකම තමයි එන්නේ. ඒ කියන්නේ සෙන්ටිග්‍රේඩ් 60ක් වගේ එනවා. ඒ නිසා ඒක අපිට සාමාන්‍යයෙන් නාද්දි එහෙම ටිකක් සැර වැඩි. මේක අපි සකස් කරගන්නේ. ඒ කියන්නේ මික්සර් ටැප් එකක් විතර බාත්රූම් එකේ නැත්නම් අපි මේක සකස් කරගන්න විදිය මුලින්ම බලමු. බලන්න මෙතන දැන් අපි ඇන්ගල් වෑල් දෙකක් තියෙනවා. ඇන්ගල් වෑල් දෙකෙන් මේ ඇන්ගල් වෑල් එක සාමාන්‍ය කෙලින්ම ගිහිලා තින්නේ සවරයකට. සාමාන්‍යයෙන් අපි බාත්රූම් එකේ සවි කරපු සවර එක ඔන් ඔෆ් කරන්න තියෙන ඇන්ගල් වෑල් එක තමයි මේක. මෙන්න මේ වෑල් එක ඒ කියන්නේ මේ නිකල් පාටින් තියෙන වෑල් එක අපි එතෙන්ට ඒක සවි කරලා තියෙන කෙලින්ම හීටරේට. එතකොට අපි පිට අපේ වතුර ටැප් ලයින් දෙකක් ගන්න ඕන. ටැප් ලයින් දෙකක් තමයි මේ ඇවිත් තියෙන්නේ. පිටින් එන ටැප් ලයින් එකෙන් මේන් ටැප් ලයින් එකෙන් ජොයින්ට් කරලා ලයින් දෙකක් තමයි මේ ඇවිත් තියෙන්නේ. එතකොට එක ලයින් එකක් කෙලින්ම සවර් එකට යනවා. ඒ වගේම මේ අනිත් ලයින් එක යන්නේ කෙලින්ම මේ හීටර් එකට. හීටර් එකට ගිහිල්ලා හීටර් එකෙන් එන හීට් වෙලා එන ලයින් එක මේක කොයිලා ඉතින් හීට් වෙලා. ඒ හීට් වෙලා එන ලයින් එක අපේ නෝමල් වතුර ලයින් එකට ඒ කියන්නේ සවර් එකට යන ලයින් එකට අපි සවි කරනවා. සවි කරලා දැන් මේක මේ සරල ක්‍රමයක්. නමුත් ගොඩ කට්ටිය මේකට මික්සර් ටැප් ලොකු වියදමක් දාලා මික්සර් ටැප් එහෙම දානවා. එහෙම අවශ්‍ය නැහැ. දැන් බලන්න මේක මම සවි කරලා තින්නේ මේ විදිහට. දැන් මේක අපි බලමු ඔන් කරද්දී දැන් ඔන් කරාම මේකේ හීට් වෙනවා. දැන් හීට් වෙනකොට දැන් අපි දැන් මේ ඔය එන වතුර තාම හීට් උනේ නැහැ. මේක ටික වෙලාවක් යන නිසා දැන් මේ ලයිට් දෙකම පත් වෙනවා. මේකේ කොළ ලයිට් එක ඕෆ් වුණාම හීට් එක සම්පූර්ණ වෙලා තියෙන්නේ. එම් හීට් එක සම්පූර්ණ වුණාම අපි බලමු පොඩි වෙලාවක් යයි. දැන් අපි බලමු මේකේ හීට් එක කොහොමද කියලා. ඔව් දැන් මේකෙන් එන වතුර හීට් එක කන්ට්‍රෝල් වෙලා නෙමෙයි ඉන්නේ. උෂ්ණත්වය වැඩි. අපිට සාමාන්‍ය මේ අතට අල්ලන්න පුළුවන්. නමුත් සෑහෙන උණුසුමක් තියෙනවා. දැන් මේ උණුසුම අපි කොහොමද අඩු කරගන්නේ? එතකොට දැන් මේ කෙලින්ම යන්නේ වෝටර් ලයින් එක. සාමාන්‍ය කෝල් ලයින් එක. කෝල් ලයින් එකනොත් අපි ටිකක් මේක මික්ස් කරලා දෙනවා. දැන් එහෙම මික්ස් කරලා දුන්නාම මෙතන මේ එන වතුර අපිට අවශ්‍ය ප්‍රමාණයට හීට් එක අඩු කරගන්න පුළුවන්. මොකද මේකෙන් යන්නේ කෝල් සීතල වතුර නිසා. දැන් අපිට මේක එන්නේ දෙකෙන් ඕන විදිහට කරගන්න පුළුවන් අපිට. දැන් මේක හීට් එක අඩු කරගන්න ඕන නම් මේක වැඩි කරලා කෝල් එක වැඩි කරගන්න පුළුවන්. කෝල් එක ඕන නැත්නම් හීට් එක වැඩි නම් මේක තවත් වැඩි කරගන්න පුළුවන්. මේ අපිට සම්පූර්ණයෙන් මේක හීට් එක දීලා මේකෙන් දුන්නාම අපිට දැන් සාමාන්‍යයෙන් වතුර දෙකම මික්ස් වෙලා. මෙන්න මේ ක්‍රමයට තමයි මෙන්න
ස්ටෝරේ කියන මේක ඉන්දියානු නිෂ්පාදනයක්. මෙන්න මේ වතුර හීටරේ වැඩි මුදලක් නැතුව අපිට ගෙදර බාත්රූම් එකට සවි කරගන්න පුළුවන්. ඒ වගේම මේකට ලොකු හීට් එකක් යන්නේත් නැහැ. මොකද මෙතන මේ හීටර් එක ඇතුලේ ලීටර් 3ක වතුර හීට් වෙනවා. ඒ ලීටර් 3 වෙලාවෙත් විශාල හීට් එකක් තියෙනවා. ඒ නිසා ඒක අපිට මෙතනින් මික්ස් කරලා දුන්නාම අපිට සාමාන්‍ය එක සැරයකට හීට් වෙලා ඉවරනහම එක්කෙනෙකුට නාගන්න වතුර හීට් වෙලා තියෙනවා. අන්න ඒක තමයි මම අද ඔයාලට කියලා දුන්නේ. මතක තියාගන්න මෙතන ලයින් දෙකක් තමයි මේ දීලා තියෙන්නේ. ඒ ලයින් දෙකෙන් එක ලයින් එකක් අපි හීටර් එකට දෙනවා. ඒ හීටරෙන් හීට් වෙලා එන වතුර ලයින් එක නැවතත් කූල් ලයින් එකට දෙනවා. දැන් අපිට වතුර එන්නේ මික්සර් වෙලා. මෙතන මික්සර් ටැප් එකක් විශේෂ වියදමක් දරලා නැහැ. මික්ස් වෙලා ඉන්නේ සාමාන්‍යයෙන්. මම YouTube වල දැක්කා ගොඩාක් අය මික්සර් ටැප් යූස් කරන්න කියලා කියනවා හීටරයක් වෙලාවට. අපිට හීටර් එකකට මික්සර් ටැප් එකක් අවශ්‍ය නැහැ. අන්නේ මේ ක්‍රමයට ඔයගොල්ලෝ සකස් කරලා ගත්තොත්. ඔයාලට වැඩි විස්තර අවශ්‍ය නම් කමෙන්ට් එකක් දාන්න. මම තවත් පැහැදිලි කරලා පින්තූර වශයෙන්ම ඔයගොල්ලන්ට යොදන්නම්. මගේ YouTube එකත් පොඩ්ඩක් subscribe කරලා පොඩි සහයෝගයක් දෙන්න. ඉදිරියටත් විශේෂ දැනුවත් කිරීම ඔයගොල්ලන්ට කරන්න වෙනත් ගෙදර දොරේ අවශ්‍යතාව වෙනුවෙන්. ස්තුතියි.